චාලෙන්ජර්ස් ඉතින් කොහොමද හැමෝම හොඳින් ඇති කියලා මම හිතනවා. ඉතින් අද කොණ්ඩේට ආදරය කරන ඇන්ජර්ස්ලන්ට වටිනා වීඩියෝ එකක් අරගෙන ආවා. ඒ තමයි අපි පාවිච්චි කරන ඕනම ඔයිල් එකක් භාවිතා කරලා කොහොමද අපේ කොණ්ඩේ පෝෂණය කරගන්නේ, නිසි ආකාරව නිවැරදිව කොහොමද කොණ්ඩේට ඔයිල් ට්‍රීට්මන්ට් එක කරන්නේ කියලා දෙකන තමයි මම අද වීඩියෝ එකෙන් එන්ජි අරගෙන ආවා. ඉතින් ඇත්තටම ඕනම තෙල් එකක් භාවිතා කරලා සතියක කාල සීමාවකදී අඟලක් කොණ්ඩේ දික් කරගන්න පුළුවන්ද? ඔන්නේ ගැන තමයි අද වීඩියෝ එක. ඉතින් මෙතන මගේ කොණ්ඩය 80%ක් විතර වේලිලා තියෙන්නේ. කොණ්ඩය අගිස තාම තෙතයි. මෙතනින් ඔයාලට පේනවා කොහොමද ඔයිල් ට්‍රීට්මන්ට් එකක් අපි නිවැරදිව කරගන්නේ කියලා. ඉතින් ඕනම ඔයිල් එකක් දැන් මෙතෙන්දි මම අද පාවිච්චි කරන්නේ ඔලිව් ඔයිල්. ඒකට හේතුව තමයි මෙතෙන්දි මම කිසිම ඔයිල් එකක් ගැන සඳහන් කරන්නේ නැහැ. මොකද මගේ කළුදුරු ඔයිල් එක තියෙනවා, කරබනටි ඔයිල් එක තියෙනවා, කරබනටි ටෝන එක තියෙනවා, ගොඩාක් ජාති තියෙනවා කොණ්ඩෙට ප්‍රතිකාර කරපෝ. ඉතින් මේක පොදු මාතෘකාවක් යටතේ මම අද වීඩියෝ එක ගේන හින්දා මම අද පාවිච්චි කරන්නේ ඔලිව් ඔයිල්. ඔන්න ඉතින් මෙතෙන්දි ඔයාලට ඔයාලගේ කොණ්ඩෙට භාවිතා කරන ඕනම ඔයිල් එකක්, පොල් තෙල්, තැඹිලි තෙල්, තල තෙල්, ඔලිව් ඔයිල්, කරබනටි ඔයිල් එක, කලදුරු ඔයිල් එක, මේ මොනයම් හෝ ඔයිල් එකක් ගන්න කලින් පළවෙනිම දේ තමයි ඔයාගේ ඔයිල් එක ඩබල් බොයිල් ක්‍රමයට, ඒ කියන්නේ නටපු උණු වතුර භාජනයකට තෙල් බෝතලේ බස්සලා තෙල් එක රත් කරගන්න. ඒකට හේතුව තමයි එතකොට තෙල් එකේ තියෙන පෝෂණීය ගුණය සහ අපේ හිස් කබලට හොඳින් උරා ගැනීමේ ගුණය තියෙනවා. ඉතින් උරා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් එතෙන්දි හිස් කබලේ ඉඳන් අපේ කොණ්ඩේ හොඳින් පෝෂණය කළ හොඳ ශක්තිමත් විදිහට ඝනකම් විදිහට කොණ්ඩය වවා ගැනීමේ හැකියාව තියෙනවා. අනිත් කාරණාව තමයි මොන ඔයිල් එක යූස් කරන්න කලින් වුණත් අපේ ස්කැල්ප් එක එහෙම නැත්නම් අපේ හිස් කබල පිරිසිදුව තියෙන්න ඕනේ. කියන්නේ වෙන ඔයිල් එකක් හරි එහෙම නැතිනම් ජෙල් එකක් වගේ දෙයක්, ඒ කිසිම දෙයක් භාවිතා නොකර කොණ්ඩය ඔළුව හිස් කබල පිරිසිදුව තියෙන්න ඕනේ. එතකොට තමයි ඉතින් අපි දාන ඔයිල් එක ඔළුවට හොඳින් උරා ගන්න පුළුවන් වෙන්නේ. මොකද මේ දැන් අපි එතෙන්දි ජෙල් හෝ මූස් හෝ මොනවා හරි එකතු කරලා තියෙනවා නම් මොන ගුණෙන් යුක්ත ඔයිල් එකක් භාවිතා කරත් ඔන්න එක කොණ්ඩයට ඔළුවට උරා ගැනීමේ හැකියාව නැති වෙන හින්දා අනිවාර්යෙන්ම පිරිසිදු හිස් කබලකට තමයි අපි ඇප්ලයි කරන්න ඕන. අනිත් කාරණාව තමයි අපිට පුළුවන් මේ වීඩියෝ එකේ පේන විදියට මම කලින් වීඩියෝස් වල කියලා දීලා තියෙනවා පුළුන් කැබැල්ලක් ආධාරයෙන් අපි කොණ්ඩේ මෙහෙම දෙපැත්තට කරලා මෙන්න මේ තට්ටයට හිස් කබලට තමයි අපි තෙල් ඇප්ලයි කරගන්න ඕන. ඉතින් දැන් මෙතෙන්දි මම කලින් කිව්වා ඩබල් බොයිල් කරලා ගන්න කියලා. එහෙම කිව්වා කියලා මේ හිස් කබල පිච්චෙන තරමට නෙමෙයි, මද රස්නෙන් ඉවස ගැනීමේ හැකියාව තියෙන මද රස්නෙන් මද විදියට ඔයිල් එක රත් කරලා අරගන්න. ඊට පස්සේ දැන් මෙදෙනි මං කියන කැමති පුළුන් කැබැල්ලටත් වඩා මේ වීඩියෝ එකේ පේන විදිහට ඩ්‍රොප එකක් භාවිතා කරොත් මේවා ගන්න තියෙනවා. චුට්ටක් හොයලා බලන්න, මහා ගණක් වෙන්නේ නැහැ, අඩු මුදලකට ගන්න පුළුවන්. මෙන්න මේ ඩ්‍රොප එක ආධාරයෙන් අපිට මේ හොඳින් හිස් කබලට පුළුන් කෑල්ලටත් වඩා හොඳින් හිස් කබලට මේ ඔයිල් එක ඕනම ඔයිල් එකක් ඇප්ලයි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා පිරිමි කෙනෙක් වුණත්, ගැහෙන කෙනෙක් වුණත්, චුටි බබෙක් වුණත් හොඳින් කොණ්ඩයට හිස් කබලට ඔයිල් එක දාගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ වගේ ඩ්‍රොප එකක් භාවිතා කරති. මෙන්න මේ දවස්වල මං ආසම දේ තමයි මේ ඩ්‍රොප් එක භාවිතා කරන්න. මොකද ඇත්තටම මේ අර පුළුන් කැල වගේ නෙමෙයි මේ ඩ්‍රොප් එක දාලා ඩ්‍රොප් එකෙන් ඔයිල් එක දාද්දී
හිස් කබල මේ කූල් වෙලා යනවා මුතු එකනේ කොහොමද කියන්නේ මේ රිලැක්ස් එකක් වගේ දෙයක්ුත් දැනෙනවා කුලොන් කැලෙන් තියනවට වඩා හරිම වෙනස් අත්දැකීමක් දැකන දැනෙනවා ඔයාට පුළුවන් ඉතින් ඒ වෙනස අත්හදා බලන්න ඉතින් ඊට පස්සේ අපි හොඳින් කොණ්ඩේ මසාජ් කරන්න ඕන මෙතෙන්දී අත ගොඩක් තද කරන්න යන්න එපා මොකද මේ ස්කැල්ප් එක හිස් කබලට තෙත ඔයිල් හොඳට වැටිලා තියෙන හින්දා සමහර අයගේ අර අත තද කරලා මසාජ් කරද්දිත් කොණ්ඩය ගැලවෙන්න හේතුවක් වෙනවා. ඉතින් ඒ හින්දා අත ගොඩක් තද කරන්න එපා. නමුත් දැනෙන ආකාරයට විනාඩි 5ක් විතර මසාජ් කරගන්න. මසාජ් කරන පිළිවෙල වල ගැන ඉදිරියේදී වීඩියෝ අරගෙන එන්නම්. ඊට අමතරව මෙන්න මේ ආකාරයට ඔළුව පල්ලෙහාට තියලා හොඳින් මසාජ් කරන්න. එතකොට ලේ ගමනාගමනය හොඳින් සිද්ධ වෙනවා. කොණ්ඩේ හොඳින් ශක්තිමත් වෙලා කොණ්ඩේ හොඳට පෝෂණය කරගන්න පුළුවන්. ඊට පස්සේ කොණ්ඩය ගොතලා හෝ බැඳලා පොනිටේල් එකක් නම් දාන්න එපා. සාමාන්‍යයෙන් ගෙඩියක් බැඳලා වගේ පැයක් හෝ දෙකක් උපරිම ඉඳියාම ඇති. ගොඩක් කටිර ඇලි වෙනකන් ඉන්න එහෙම ඉන්න එපා. ඒකත් කොණ්ඩේ ගැලවිලා යන හේතුවක් වෙන නිසා. ඉතින් ඊට පස්සේ ඔයා පාවිච්චි කරන ෂැම්පු එක යූස් කරලා කොණ්ඩේ වොෂ් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මාත් එක දිගට මිනේජ් කරගෙන නම් දන්නා මම කන්ඩිෂන් එකක් යූස් කරන්න නැහැ. කන්ඩිෂන් එක කියන්නේ ඉතින් මම දකින විදිහට කොණ්ඩේට අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. මොකද මගේ කොණ්ඩේ හොඳින් පෝෂණය කියන්නේ කොණ්ඩේ හොඳ පෝෂණීය කොණ්ඩයක් නම් කන්ඩිෂන් එක කියන දේ කොණ්ඩේට අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. ගැට ගැහෙන්නේ නැහැ. එහෙම සාමාන්‍ය විදිහට හොඳින් කොණ්ඩේ තියාගන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඉතින් අද වීඩියෝ එක ගොඩක් එන්ජස් වලට වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් ඒන්ජි මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරන් ආ ඉක්මනින් මෙන්න. එහෙනම් හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්නවනේ ගිහින් එන්නම්.